ආයුබෝවන් යාළුවනේ නැවතත් ටච් ඇන්ඩ් සෙන්ස් වීඩියෝ channel එකට ඔබව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔබ සමග කතා කරන්න අදහස් කළේ චෙස් ක්‍රීඩාව ගැන. ඔබ චෙස් ගැන දන්නවද? ඔව්, චෙස් කියන්නේ බොහෝ දෙනෙක් අතර ඉතා ජනප්‍රිය ගෘහස්ත ක්‍රීඩාවක්. මේ ක්‍රීඩාව මගින් කෙනෙකුගේ මානසික ඒකාග්‍රතාවය, සිතීමේ පරාසය, ඒ වගේම ඉවසීම වර්ධනය කරන්නත් උපකාර වෙනවා. රජවරුන් දෙදෙනෙක් අතර පවතින යුද්ධයක් තමයි මේ ක්‍රීඩාව මගින් නිරූපණය කරන්නේ. පොත්පත්වල සඳහන් වෙන ආකාරයට මේට වසර 5000කට පමණ පෙර ශ්‍රී ලංකාව තුළ රජකම් කළ රාවණ රජතුමාගේ සහෝදරිය වුණු සුපර්ණිකා කුමරිය විසින් තමයි මුල්වරට මේ ක්‍රීඩාව හඳුන්වා දුන් බවට සඳහන් වෙන්නේ. ඒ කාලේ එදිමහන් ක්‍රීඩාවක් හැටියට තමයි මේ ක්‍රීඩාව සිදු කරලා තියෙන්නේ. පොළොව මත චෙස් පුරුවකට සමාන ආකෘතියක් සටහන් කරලා ඒ මත මිනිසුන් ස්ථානගත කරලා තියෙනවා. ඉන්පස්සේ දෙන ලද ඒ විධානයන්ට අනුව ක්‍රීඩකයන් එහා මෙහා ගමන් කිරීමෙන් තමයි මේ ක්‍රීඩාව සිදු කරලා තියෙන්නේ. ඒ ක්‍රීඩාවට ඒ කාලේ කිව්වේ චතුරංග ක්‍රීඩාව කියලා. ඒ කියන්නේ ඇත්, අස්, රිය, පාබල කියන රජ කෙනෙක් සතු අංග 4කින් යුතු යුද සේනාවට. ඉතින් යාළුවනේ මේ ක්‍රීඩාව කෙමෙන් ව්‍යාප්ත වෙලා පසු කාලීනව දෙදෙනෙක් අතර කරන ගෘහස්ත ක්‍රීඩාවක් බවට මේ පරිවර්තනය වෙලා තියෙනවා. චෙස් ක්‍රීඩාව දෘශ්‍යාබාධිත පුද්ගලයෙකුට උනත් සිදු කරන්න පුළුවන් කියලා මම කිව්වොත් ඇතැම් විට ඔබ පුදුම වෙයි. දැන් මම ඔබට පෙන්වන්නම්කෝ ඒ සිදු කරන්නේ කොහොමද කියලා. ඉන්නේ දෘශ්‍යාබාධිත පුද්ගලයන් සඳහාම සකස් කළ විශේෂ චෙස් පුවරුවක්. මෙහි රාමුවේ පිටත දාරේ දෙපස පමණක් විශේෂ බ්‍රේල් අක්ෂර රටාවක් සටහන් කරලා තියෙනවා. චෙස් ක්‍රීඩාවේ නිරත වෙන සෑම අවස්ථාවකම මේ බ්‍රේල් අක්ෂර රටාව ක්‍රීඩකයින් දෙසට යොමු වී තිබිය යුතුයි. ඒ වගේම රාමුව මත සිරස් අතට බ්‍රේල් ඉලක්කම් සහ තිරස් අතට බ්‍රේල් අකුරු සටහන් කරලා තියෙනවා. 1 සිට 8 දක්වා වෙන මේ ඉලක්කම් වලින් සෑම විටම නිරූපණය කරන්නේ පේලි. ඒ වගේම ඒ සිට එච් අකුර දක්වා වන මේ අකුරු වලින් තීරු නිරූපණය කරනවා. දෘශ්‍යාබාධිත පුද්ගලයෙකුට පහසුවෙන් හඳුනා ගැනීම පිණිස මෙහි කළු කොටු තරමක් ඉස්මතු කර දක්වා තිබෙනවා. ඒ වගේම ඔබට පේනවා ඇති මේ සෑම කොටුවකම මැද කුඩා සිදුරක් තියෙනවා. මේ ඉන්නේ චෙස් සිත්තෝ. මේ සෑම චෙස් සිත්තකගෙම පහළ කොටස සකස් කරලා තියෙන්නේ කුඩා කූරක් ආකාරයට. මේ කූර චෙස් පුවරුවේ කොටු තුල තියෙන සිදුරට සම්බන්ධ කරලා තමයි ඉත්තන් පුවරුව මත රඳවගන්නේ. එවිට අත එහා මෙහා ගෙන යාමේදී ඉත්තන් පෙරලීමක් හෝ ස්ථානය වෙනස් වීමක් සිදුවන්නේ නැහැ. ඔබ මේ ඉත්තන් දෙදෙනා දිහා බලන්න. හැඩයෙන් එක හා සමාන වුණත් ඇස් පේන කෙනෙකුට නම් පේනවා ඇති මේ තියෙන්නේ කළු වර්ණයට අයත් ඉත්තෙක් සහ සුදු වර්ණයට අයත් ඉත්තෙක් කියලා. දැන් කොහොමද දෘශ්‍යාබාධිත කෙනෙක් මේ වර්ණ අඳුනගන්නේ? මේ බලන්න, කළු ඉත්තගේ ඉහළ කොටසේ පුංචි ඇණයක් සවි කරලා තියෙනවා. නමුත් සුදු ඉත්තගේ එවැනි ඇණයක් සවි කරලා නැහැ. බලන්නකෝ සෑම කළු ඉත්තෙක්ගේම ඉහළ කොටසේ ඒ වගේ ඇණයක් සවි කරලා තියෙනව නේද කියලා. අන්නේ ඇණය මගින් තමයි කරු වර්ණයටත් ඉත්තන් අපි වෙන් කර හඳුනාගන්නේ.
දැන් මම ඔබට පෙන්නන්නම් මම කොහොමද මගේ චෙස් පුවරුව සකස් කරගන්නේ කියලා. චෙස් පුවරුව මත ඉත්තන් රැඳවීමට කලින් හරියටම මේ චෙස් පුවරුව මම මුලින් සඳහන් කර ආකාරයට දිශාගත කරගන්න ඕන. හරියට මෙන්න මේ වගේ. දැන් මම පෙන්නන්නම් කොහොමද ඉත්තු ටික සකස් කරගන්නේ කියලා. මේ ඉන්නේ රුක්. එක පාටකින් මේ වගේ රුක්ලා දෙන්නෙක් ඉන්නවා. මම මුලින්ම රුක්ව යටම පේලියේ දෙපැත්තේ තියෙන කොටු දෙකේ මෙන්න මේ ආකාරයට රඳව ගන්නවා. මෙයාට කියන්නේ නයිට් කියලා. නයිට්ලත් දෙන්නෙක් ඉන්නවා. හැම විටම නයිට් රඳව ගන්න ඕනේ රුක් ළඟින්මයි. මේ බිෂොප්ලත් දෙන්නෙක් ඉන්නවා. බිෂොප් රඳවන්නේ නයිට් ළඟින්. දැන් අපිට ඉතුරු වෙලා තියෙන්නේ රජු සහ රැජින හරියට ස්ථානගත කරගන්න. මෙතනදී ඔබ මේ ඉන්නේ රජතුමා, මේ ඉන්නේ රැජිනිය. රැජිනිය රඳව ගන්නකොට ඔබ නිතරම කල්පනාකාරී වෙන්න ඕනේ. මේ තියෙන්නේ කළු පාටට අයත් රැජිනියනේ. ඒ නිසා හැම විටම මේ රැජිනිය රඳවන්න ඕනේ කළු පාටට අයිති කොටුවක. මෙන්න මේ වගේ. දැන් රැජිනිය අසලින්ම තියෙන හිස් කොටුවේ තමයි රජතුමා රඳවන්නේ. දැන් ඔබට පේනවද කොහොමද මම පසුපස කොටුව පේලිය හදාගත්තේ කියලා? මේ ඉන්නේ පෝන්ස්ලා. ඒ කියන්නේ යුද්ධකින් ඉදිරියෙම ගමන් කරන පාබල හමුදාව නියෝජනය කරන කණ්ඩායම. ඒ නිසා අපි මේ අයව මෙන්න මේ ඉදිරි පේලියෙන් රඳව ගන්නවා. මෙන්න මේ ආකාරයට. ඔබ මෙතනදී තව දෙයක් මතක තියාගන්න ඕනේ. ඔබට කවදාම හරි දවසක දෘශ්‍යාබාධිත කෙනෙක් එක්ක චෙස් ක්‍රීඩා කරන්න ලැබුණොත් මේ දේ හොඳින් මතක තියාගන්න. ඔබ යම් මිත්තෙක් තියෙන ස්ථානයකින් වෙනස් ස්ථානයකට ස්ථානගත කරනවා නම් ඒ ස්ථානගත කර කොටුව අයිති ඉලක්කම සහ මේ අකුර නිවැරදිව සඳහන් කරන්න ඕනේ. උදාහරණයක් හැටියට ඔබ හිතන්නකෝ මම මෙන්න මේ ඉත්තව මෙතනින් තිබ්බා කියලා. එතකොට බලන්න මේ තියෙන්නේ ඒ තීරුව. ඒ තීරුවේ අපි බලමු කීවෙනි කොටුවද කියලා. 1යි 2යි 3යි 4යි. ඒ තීරුවට අයිති 4 වෙනි කොටුවේ තමයි ඒ ඉත්තව අපි තිබ්බේ. අන්න ඒ ආකාරයට. දැන් මම ඔබට පෙන්නන්නම් මම සකස් කර චෙස් පුවරුව. ක්‍රීඩා කිරීම සඳහා සූදානම් කරගත් මගේ චෙස් පුවරුව. ඉතින් යාළුවනේ මම කොහොමද මේ චෙස් ක්‍රීඩාව කරන්න කියන දේ සම්බන්ධයෙන් අත්දැකීමක් ලබන්න ඔබ කැමති නම් පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ පුංචි සටහනක් තියන්න. ඔබේ ප්‍රතිචාරයට අනුව ඉදිරි වීඩියෝකින් මම චෙස් ක්‍රීඩා කරන හැටි මම ඔබට පෙන්වන්නම්. ස්තුතියි.